ආයුබෝවන් බයිනරි කැම්පස් YouTube channel එකට ඔයාලා හැමෝම ආදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද අරගෙන අවිල්ලා තියෙනවා අලුත් මලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් ඔයාලා හැමෝම වෙනුවෙන්. ඉතින් අද අපි කරන්නේ 3 minute ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් අලුත් අවුරුද්දට වඩා අල්ලන්න ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් නැතුව හිටිය ඔයාට මෙන්න හොඳටම ගැලපෙන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් අපි අද අරගෙන අවිල්ලා තියෙනවා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා හැපැති bell icon එකත් click කරන්න. මොකද ඔයාට ට්‍රේඩින් ඉගෙන ගන්න හම්බ වෙන එකම කැම්පස් එක තමයි බයිනරි කැම්පස් කියලා කියන්නේ. බයිනරි කැම්පස් කියලා කියන්නේ YouTube එකේ තියෙන තවත් එක academy එකක් නෙවෙයි. වචනේ පරිසමාප්තාර්ථයෙන්ම කැම්පස් එකක්. ඉතින් අපිත් එක්ක ඉන්න ඔයාලා දැනටමත් ඒ ගැන දන්නවා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් අද ඔයාලා වෙනුවෙන් අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න. ගිය අවුරුද්දේ ඔයා ට්‍රේඩ් කරද්දී ඔයාගේ අතින් වැරදි සිද්ධ වෙන්න ඇති. එක විනාඩියක් ගන්න. ඒ විනාඩිය අරගෙන ඔයාගේ අතින් වෙච්ච වැරදි සේරම මතක් කරගන්න. මතක් කරලා අනිවාර්යෙන්ම කමෙන්ට් සෙක්ෂන් එකේ ඔයාගේ අතින් වෙච්ච වැරදි 1 2 3 4 5 ඔන්න ඔය විදිහට නම්බර්ස් කරලා පහලින් කමෙන්ට් කරන්න. මොකද ඔයා අතින් වෙච්ච වැරදි ඔයා එක ටයිප් කරද්දිත් ඔයාට ආපහු සැරයක් ගොඩක් හොඳට මතක් වෙනවා. ඒ වගේම තමයි ඔයා කරපු වැරදි ඔයා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරද්දී තව අලුතෙන් ට්‍රේඩ් කරන්න පටන් ගන්න කෙනෙකුට ඒ දේවල් බලලා ඒ වැරදි නොකර ඉන්න හැකියාව තියෙනවා. ඉතින් ඔයා තව කෙනෙකුට කරන උදව්වක් විදියට ඔයා අතින් ට්‍රේඩ් කරද්දී සිද්ධ වෙච්ච වැරදි අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඊළඟ අවුරුද්දේ ඒ වැරදි නොකර ඉන්න වග බලා ගන්න. මොකද දැන් ඔයා ආපහු සැරයක් ඒ වැරදි මතක් කරගද්දී ඔයාගේ අතින් වෙච්ච වැරදි ඊළඟ පාර කරන්න තියෙන possibility එක ගොඩක් අඩු වෙනවා. මොකද ඔයා ඊළඟ පාරේ වැරද්ද කරන්න යද්දී ඔයාට මතක් වෙනවා ගිය අවුරුද්දෙත් මම මේ වැරද්ද කරා. මට මේකෙන් මේ වගේ පාඩුවක් සිද්ධ වුණා. මේ අවුරුද්දේ මම ඒ වැරද්ද කරන්නේ නැහැ කියලා. නිසා ඊළඟ අවුරුද්දේ වැරදි පුළුවන් තරම් අඩුම කරලා කරන සුබම සුබ අලුත් අවුරුද්දක් වෙන්න කියලා ඔයාලා හැමෝටම මම ප්‍රාර්ථනා කරනවා. අපි හැමෝම එකතු වෙලා මේ වැඩේ කොහොම හරි මේ අවුරුද්දේ ගොඩ දාගන්න ඕන. හරියට කරන්න ඕන. පිළිවෙලට කරන්න ඕන. ඒ වැඩේ කරන්න ඔයාට අනිවාර්යයෙන්ම පුළුවන්. ඔයා උත්සාහ කරන්න ඕන. අනිවාර්යයෙන්ම ඔයා ඒක කරනවා. ඒක 100%ක් විශ්වාසයි මට. ඔයත් ඒක ගැන විශ්වාස කරන්න. එහෙනම් අපි යන් ඔයාගේ අද ට්‍රේඩින් ස්ට්‍රැටජි එක මොකක්ද කියලා බලන්න. මේකෙදී ඔයාට කැමති මාකට් එකක් තෝරගන්න පුළුවන්. මම මෙතනදී already 100 index එක තෝරගන්නම්. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට rise fall කියන ට්‍රේඩින් මෙතඩ් එක ඔයාට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඩියුරේෂන් එක විදිහට අපි මෙතනදී දාගන්නවා 3 minutes. ඊළඟට ස්ටේක් එක ප්‍රැක්ටිස් කරද්දී ඔයාලට කැමති විදිහට ස්ටේක් දාන්න පුළුවන්. හැබැයි රියල් account එකේදී ඔයා ස්ටේක් දාද්දී හරි කල්පනාවෙන් පිළිවෙලට දාන්න ඕන. ගිය අවුරුද්ද කරපු එක වැරද්දක් තමයි ඔයා ස්ටේක් එක හරියට ගත්තේ නැහැ. ඒකට හේතුව තමයි ඔයා හැම වෙලේම ස්ටේක් එක දාද්දී හිතන්නේ මට මේකෙන් මෙන්න මෙච්චර ප්‍රොෆිට් එකක් එනවා කියන එක විතරයි. හැබැයි ඔයා මතක තියාගන්න ඔයා මෙතන දාන ස්ටේක් එක ට්‍රේඩ් එක ලොස් වුණොත් ඔයාට නැති වෙනවා. ඒ නිසා ඒ නැති වෙන ගාන ඔයාගේ account එකට තදා ගන්න පුළුවන්ද කියන එක මත එක ගැන හිතලා ස්ටේක් එක දාන්න වග බලා ගන්න ඕන. ඊළඟට ඔයා මෙතනින් allow equals කියන එකේ ටික එකක් දාලා මේකත් enable කරලා තියාගන්න ඕන. ඉතින් මේකෙන් අපිට ට්‍රේඩ් එකක් වින් කරන්න අමතර වාසියක් එනවා. ඒ මොකද්ද කියලා අපි කලින් වීඩියෝස් වලත් ඔයාලත් එක්ක කතා කරලා තියෙනවා. ඊළඟට සුපුරුදු විදිහට අපි මාකට් එක බලන්න යන්නේ TradingView platform එකට. ඉතින් මේ TradingView එකේ link එක මම දාලා තියෙනවා description එකේ. ඔයාලට පුළුවන් TradingView එකට ඒ link එක හරහා යන්න. ඒ වගේම තමයි මේකට අවශ්‍ය වෙනවා අපේ Signal website එක. ඉතින් මේකේ link එකත් මම description එකේ දාලා තියෙනවා. ඔයාලට පුළුවන් මේ site එකටත් එන්න. ඇවිල්ලා මාකට් එකේ මේ වෙලාවේ මොන විදිහට යන්න පුළුවන්ද කියලා මෙතනින් දෙන සිග්නල් එකත් බලලා ට්‍රේඩ් එක ගන්න. ඒ නිසා තමයි අපි මේ platform එකත් පාවිච්චි කරන්නේ. ඔන්න අපි මුලින්ම යන්න ඕන TradingView එකට. මම මෙතනින් TradingView එක ඕපන් කරලා තියෙනවා. මම ඒ නිසා කෙලින්ම මෙතනින් TradingView platform එකට මාරු වෙනවා. ඉතින් මේකදී අපි බලන්නේ 1 minute candles. ඒ වගේම තමයි අපි ට්‍රේඩ් කරන්නේ volatility 100 index එකේ. මම මේ වෙලාවේ. ඒ නිසා මම මෙතනින් volatility 100 index එක සිලෙක්ට් කරගන්නවා. ඒ වගේම තමයි මේ candle chart එක 1 minute වලට මාරු කරගන්නවා. ඔන්න තියෙනවා අපේ volatility 100 index එකේ 1 minute candle chart එක. අපි දැන් මේකට ඉන්ඩිකේටර්ස් තුනක් ඇඩ් කරගන්න යන්නේ. මුලින්ම ආයෙන්න ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න EMA කියලා.
EMA කියලා සර්ච් කරලා ඔයා මෙතනින් moving average exponential කියන ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගන්න. මම මෙතනින් ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගෙන settings වලට යනවා. settings වලට ගිහිල්ලා input වල length එක මම දාගන්නවා 50ක් විදිහට. සාමාන්‍යයෙන් අපි මේ ඉන්ඩිකේටර් එක මෙතනදී පාවිච්චි කරන්නේ මාකට් එකේ ඕවරෝල් ට්‍රෙන්ඩ් එකක් බලා ගන්න. අපි ගොඩක් වෙලාවට 5 මිනිත් වගේ ට්‍රේඩ් කරද්දී ගොඩක් වෙලාවට EM එකේ length එක දාගන්නේ 100 එතන 100 එහෙම නැත්නම් 200. හැබැයි මම මෙතනදී අද length එක 50 තමයි පාවිච්චි කරන්නේ. ඒකට හේතුව තමයි අපි මෙතනදී short term trade එකක් තමයි ගන්නෙ. 3 මිනිත් වගේ පොඩි කාලයකට තමයි trade එක ගන්නෙ. ඒ නිසා තමයි මම මෙතනදී length එක 50 දාලා මේ strategy එක කරන්නේ. ඔයා මෙතනින් length එක 50 දාගත්තට පස්සේ ඔයා එන්න මෙතනින් style වලට ඇවිල්ලා මේකේ color එක ඔයාට පැහැදිලිව පේන color එකක් දාගන්න. මම මෙතනදී සුදු පාට දාගන්නවා. සුදු පාට දාගෙන thickness එකක් ටිකක් වැඩි කරගන්නවා. පැහැදිලිව පේන්න ඕන නිසා. ඊට පස්සේ OK බටන් එක ක්ලික් කරනවා. මෙතනදී අපි මාකට් එකේ ට්‍රෙන්ඩ් එක බලන්නේ මෙන්න මේ විදිහට. ඔයාට පේනවා ඇති මේ වෙලාවේදී moving average එකට වඩා මාකට් එක ඉහළින් තමයි ගමන් කරන්නේ. moving average එකට වඩා ඉහළින් මාකට් එක ගමන් කරනවා නම් අපි කියනවා මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ කියලා. හරිද? මාකට් එක අප් ට්‍රෙන්ඩ් එක. අප් ට්‍රෙන්ඩ් එක තියෙන මාකට් එකක අපි හැම වෙලේම ගන්නේ රයිස් ට්‍රේඩ් විතරයි. ෆෝල් ට්‍රේඩ් ගන්නෙ නෑ. අපි අර කතාවටත් කියන්නේ ට්‍රෙන්ඩ් ඉස් ෆ්‍රෙන්ඩ් කියලා. ඒ නිසා ට්‍රෙන්ඩ් එකේ ඩිරෙක්ෂන් එකට විතරයි අපි මෙතනදී ගන්න ට්‍රේඩ් කරන්නේ. එහෙම නැතුව ට්‍රෙන්ඩ් එකට අගේන්ස් අපි ට්‍රේඩ් කරන්නේ නෑ. මූවින් ඇවරේජ් එකට පහළින් මාකට් එක මේ විදිහට ගමන් කරනවා නම් අපි මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා කියනවා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා කියනවා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක නම් තියෙන්නේ ඔයා ගන්න මොන ට්‍රේඩ්ද? ෆෝල් ට්‍රේඩ් විතරයි. හරිද? ෆෝල් ට්‍රේඩ් විතරයි. රයිස් ට්‍රේඩ් ගන්නෙ නෑ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවක. මම හිතනවා දැන් මේක ඔයාට පැහැදිලි වෙන්න ඇති කියලා. ඊළඟට ඔයා නාපව සැරයක් ඉන්ඩිකේටර්ස් වලට වලට ඇවිල්ලා ඔයා සර්ච් කරන්න PAR කියලා. PAR කියලා සර්ච් කරාම ඔයාට බලා ගන්න පුළුවන් parabolic SAR කියන ඉන්ඩිකේටර් එක. මට මතක විදිහට parabolic SAR එක පාවිච්චි කරලා දැන් වීඩියෝස් මම ඕවරෝල් ගත්තොත් එහෙම ට්‍රේඩින් ස්ට්‍රැටජිස් 200 ගණක් කරලා තියෙනවා. හැබැයි 200 ගාන අතරේ මම හිතන්නේ මේ දෙවෙනි ස්ට්‍රැටජි එක තමයි parabolic SAR කියන එක පාවිච්චි කරලා කරන. මේක ගොඩක් අඩුවෙන් තමයි මේ ඉන්ඩිකේටර් එක පාවිච්චි කරලා කරන ස්ට්‍රැටජිස් මම කරලා තියෙන්නේ. ඔන්න parabolic SAR කියන ඉන්ඩිකේටර් එක මම මෙතනින් සිලෙක්ට් කරගත්තා. parabolic SAR ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කරගත්තට පස්සේ ඔයාට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මොනවද ඔයාලට පේන්නේ? මෙන්න මේ ඩොට් ටිකක් ඔයාට පේනවා ඇති. හරිද? දැන් මේක පේනවා මදිනේ. අනේ නිසා මම මෙතනින් යනවා parabolic SAR කියන එකේ settings වලට. ඊට පස්සේ input වල මේක කිසිම දෙයක් මම වෙනස් කරන්නේ නැහැ. style වලට ඇවිල්ලා මේකේ color එක උඩ ක්ලික් කරලා මම මේක ටිකක් light blue වලට මාරු කර ගන්නවා. ඊට පස්සේ මෙන්න මේ පහලින් thickness එක මට පැහැදිලිව පේන විදිහට හදා ගන්නවා. වැඩි කර ගන්නවා. ඊට පස්සේ මම මෙතනින් OK බටන් එක ක්ලික් කරනවා. හරි. parabolic SAR ඉන්ඩිකේටර් එකෙන් මාකට් එකේ ට්‍රෙන්ඩ් එක රිවර්ස් වෙනවා කියන එක අයිඩෙන්ටිෆයි කරගන්න පුළුවන්. අපි සාමාන්‍ය MACD ඉන්ඩිකේටර් එක, awesome oscillator ඉන්ඩිකේටර් එක, RSI එක මෙන්න මේකෙන් බලනවා වගේම මෙතනදිත් ඔයාලට මාකට් එකේ රිවර්සල් එකක් අයිඩෙන්ටිෆයි කරගන්න හැකියාව තියෙනවා. මේ ඉන්ඩිකේටර් එක ඔයාලට පේනවා ඇති අර මම කලින් කිව්වා වගේ මෙන්න මේ dots තියෙනවා. හරිද? මෙන්න මේ parabolics තියෙනවා. එතකොට මෙන්න මේ dots පහලින් හැදිලා ඉහළින් හැදෙන්න පටන් ගන්නවා කියලා කියන්නේ මාකට් එක ඩවුන් වෙනවා කියන එක. හරි? මාකට් එක ඩවුන් වෙන්න යනවා කියන එක තමයි මෙන්න මේ ඩොට්ස් පහලින් හැදීගෙන ඇවිල්ලා ඉහළින් හැදෙද්දි අපි අයිඩෙන්ටිෆයි කරගන්නේ. ඒ වගේම තමයි මෙන්න මේ ඩොට්ස් ඉහළින් හැදීගෙන ඇවිල්ලා පහලින් හැදෙන්න පටන් ගන්නවා කියලා කියන්නේ මාකට් එක අප් වෙනවා කියන එක. මෙන්න මේ ඩොට්ස් පහලින් හැදීගෙන ඇවිල්ලා ඉහළින් හැදෙනවා කියලා කියන්නේ මාකට් එක ඩවුන් වෙන්න යනවා කියන එක. ඒ වගේම තමයි මෙන්න මේ ඩොට්ස් ඉහළින් හැදීගෙන ඇවිල්ලා පහලින් හැදෙන්න පටන් ගන්නවා කියලා කියන්නේ මාකට් එක අප් වෙන්න යනවා කියන එක. මම හිතනවා මේක දැන් ඔයාලට පැහැදිලි වෙන්න ඇති කියලා. හරි. ඊළඟට අපි මේකට තවත් ඉන්ඩිකේටර් එකක් පාවිච්චි කරනවා. ඔයා නාපව සැරයක් ඉන්ඩිකේටර්ස් වලට ඇවිල්ලා සර්ච් කරන්න
AW කියලා. AW කියලා සර්ච් කරාම ඔයාලට awesome oscillator කියන ඉන්ඩිකේටර් එක බලා ගන්න පුළුවන්. මම මෙතනින් awesome oscillator කියන ඉන්ඩිකේටර් එක සිලෙක්ට් කර ගන්නවා. awesome oscillator ඉන්ඩිකේටර් එක ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඊළඟට ඔයා එන්න awesome oscillator එකේ settings වලට මෙන්න මෙතනින්. settings වලට ආවට පස්සේ ඔයා එන්න style වලට ඇවිල්ලා මෙන්න මේ රතු පාර කලයකට එහා පැත්තෙන් තියෙන මෙන්න මේ histogram icon එක ක්ලික් කරලා මේක ඔයා මාරු කරගන්න columns වලට. හරි. එතකොට මේ ඉන්ඩිකේටර් එක මේ විදිහට බලා ගන්න පුළුවන්. මම හිතනවා දැන් ඔයාලට කලින් දැක්කට වඩා මේක ටිකක් පැහැදිලිව පේනවා කියලා. ඔන්න අපි දැන් awesome oscillator ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගත්තා. awesome oscillator ඉන්ඩිකේටර් එක අපි මෙතනදී පාවිච්චි කරන්නේ මාකට් එකේ entry confirmation එකක් ගන්න නෙවෙයි. හරිද? මෙතනදී අපි මේ awesome oscillator ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්නේ මාකට් එකේ momentum එක identify කරගන්න. හරිද? එතකොට awesome oscillator එකේ ඔයාලට පේනවා ඇති කොළ පාට සහ රතු පාට පොඩි කොලම්ස් වගේක් පේනවා. හරිද? එතකොට අපි මේවට කියන්නේ histogram කියලා. අපි දැන් histogram columns වලට මාරු කරගත්තා. ඒත් අපි මේවට කියන්නේ histogram කියලා. එතකොට මෙන්න මේ histogram කොළ පාටින් තියෙනවා කියලා කියන්නේ මාකට් එක මේ වෙලාවේ තියෙන්නේ මොන මොමන්ටම් එකක්ද? අප්වර්ඩ් මොමන්ටම් එකක්. හරිද? ඒ වගේම තමයි histogram රතු පාටින් තියෙනවා කියලා කියන්නේ මාකට් එකේ මේ වෙලාවේ තියෙන්නේ ඩවුන්වර්ඩ් මොමන්ටම් එකක්. හරිද? මෙන්න මේ මොමන්ටම් එක අඳුර ගන්න තමයි අපි මෙතනදී awesome oscillator ඉන්ඩිකේටර් එක පාවිච්චි කරන්නේ. මොමන්ටම් එක කියලා කියන්නේ මේ මාකට් එක මොන ඩිරෙක්ෂන් එකට යන්න try කරනවද කියන එක identify කරගන්න. හරි? අපි මෙතනදී entry confirmation එකක් විතර ගන්නේ parabolic SR එක විතරයි. trend confirmation එකක් විතර ගන්නවා EMA එක, momentum confirmation එකක් විතර ගන්නවා awesome oscillator ඉන්ඩිකේටර් එක. හරි. මම දැන් ඔයාලට පෙන්නන්නම් මේකේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. හරි. මේකෙදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ මෙන්න මේ වගේ තැනකදී. මේකේ පළවෙනි කන්ෆර්මේෂන් එක අපි ගන්නේ parabolic SAR ඉන්ඩිකේටර් එකෙන්. දැන් ඔයාලට පේනවා ඇති මෙන්න මේ වෙලාවේ ඉහළින් හැදීගෙන ඇවිල්ලා parabolic dots ටික දැන් මොකද වෙලා තියෙන්නේ? පහළින් හැදෙන්න පටන් අරගෙන තියෙනවා. ඒකෙන් කියවෙනවා මාකට් එක අප් වෙන්න යන්නේ කියන එක. ඊළඟට දෙවෙනි කන්ෆර්මේෂන් එක විදිහට ඔයාලට ගන්න පුළුවන් moving average එක. බලන්න moving average එකට වඩා ඉහළින් තමයි මේ වෙලාවේදී මාකට් එක තියෙන්නේ. එහෙනම් දැන් ඒ කැන්ඩල් එක තියෙන්නේ. එහෙනම් ඒකෙන් කියවෙනවා මාකට් එක up trend එකක් කියලා. up trend එකක් කියලා කියනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ වෙලාවේදී මොකද වෙලා තියෙන්නේ awesome oscillator එක. awesome oscillator එකෙන් ඉන්ඩිකේට් කරලා තියෙනවා මාකට් එක අප්වර්ඩ් මොමන්ටම් එකකට යන්න පටන් ගත්තා කියලා. මේක මේ දෙවෙනි කොළ පාට හිස්ටෝග්‍රෑම් එකකින් ආව නම් අපි ට්‍රේඩ් එක ගන්නෙ නැහැ. මේක රතු පාට වලින් කොළ පාට මාරු වෙන්න ඕනේ. මාරු වෙන වෙලාවෙදී ආවොත් තමයි අපි ඒ කන්ෆර්මේෂන් එක ගන්නෙ. එහෙනම් මෙතනදිත් ඔයාට මාකට් එක අප් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් ඇවිල්ලා තියෙනවා. එහෙනම් මෙයත් අප් කියනවා, මෙයත් අප් කියනවා, මෙයත් අප් කියන. මේ තුන් දෙනාම අප් කියනවා නම් සහ ඒ අප් කියන එක වෙන්නේ කොළ පාට කැන්ඩල් එකකින් නම් මේක කැන්ඩල් එකත් අපි බලන්න ඕන. අප් කියන එක වෙන්නේ කොළ පාට කැන්ඩල් එකකින් නම් ඒ කැන්ඩල් එක හැදිලා ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම ඔයා රයිස් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. හරි. 1 2 3 මෙන්න මෙතනින් ට්‍රේඩ් එක ක්ලෝස් වෙනවා. ඔයාලට පේනවා ඇති මාකට් එක විනාඩි 3ක් යද්දී ඉහළට ගමන් කරලා තියෙනවා. මම හිතනවා දැන් ඔයාලට මේක පැහැදිලි ඇති කියලා. ඊළඟ දේ තමයි මේකේ බලන්න ඕනේ. දැන් මෙන්න මේ හිස්ටෝග්‍රෑම් එක කොළ පාට වුණා. මෙතනින් අපිට මාකට් එක අප් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකකුත් දීලා තියෙනවා. ඒතර ටැග් ගාලා මෙන්න මේ platform එකට මාරු වෙලා 5 minute දීලා තියෙන සිග්නල් එක මොකක්ද කියලා බලන්න. ඒතර මේකෙත් ඔයාට අප් කියලා සිග්නල් එකක් දීලා තියෙනවා නම් ඔයාට පුළුවන් අර මං කලින් කිව්වා වගේ අලුත් කැනල් එක හැදෙද්දිම ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න. හැබැයි හදිසියේ හරි මෙයා මෙතනින් ඩවුන් කියලා වාට සිග්නල් එකක් දීලා තියෙනවා නම් මේක සිග්නල් එකයි මේක සිග්නල් එකයි මැච් වෙන්නේ නැහැ. දෙක වෙනස්. අන්න එහෙනම් ඔයාට පුළුවන් ඒ ට්‍රේඩ් එක නොගෙන ඉන්න. හරි. එතකොට ඔයා දාන ට්‍රේඩ් වල ඇකියුරසි එක තවත් වැඩි කරගන්න ඔයාට පුළුවන්. හරි. දැන් අපි බලමු ඩවුන් එකට ට්‍රේඩ් එකක් ගන්න හැටි. දැන් මෙන්න මෙතන ඔයාට බැලුවොත් පේනවා ඇති මෙතන ඩවුන් කියලා අපිට සිග්නල් එකක් තියලා තිනවා. හැබැයි මාකට් එක ඕවර්ऑල් ට්‍රෙන්ඩ් එක බැලුවොත් එහෙම අප් එකක් තියෙන්නේ සහ මෙතනත්
මොමන්ටම් එක තියෙන්නේ අප් එකක්. එහෙනම් මෙතනදී අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ නැහැ. හරි මේ වගේ තැනක් අපි ගන්නෙ නැහැ. අනිවාර්යෙන් කන්ෆර්මේෂන් තුනම එකම වෙලාවේ හරියට තියෙන්න ඕන. හරි බලමු. ඩවුන් එකට ගන්න ඕන ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන්න ඕන. මෙතන බලන්න. මෙන්න මෙතනත් ඔයාලට පේනවා ඇති පැරාබොලික් SR එකෙන් අපිට මාකට් එක ඩවුන් වෙනවා කියලා කන්ෆර්මේෂන් එකක් දීලා තියෙනවා. ඒ වගේම තමයි මූවින් ඇවරේජ් එකකින් ඔයාලට පේන්නේ නැති මේ කැන්ඩල් එක තියෙන්නේ මූවින් ඇවරේජ් එකට වඩා පහළින්. හරි. එහෙනම් ඒකිනුත් ඔයාලට කන්ෆර්ම් වෙනවා මාකට් එක මේ වෙලාවේ තියෙන්නේ ඩවුන් ට්‍රෙන්ඩ් එකක් කියලා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මොමන්ටම් එක ග්‍රීන් හිස්ටෝග්‍රෑම් වලට තිබිලා ආපහු රෙඩ් හිස්ටෝග්‍රෑම් වලට මාරු වෙනවා. හිස්ටෝග්‍රෑම් රතු පාට ඒවා එන්න පටන් අරගෙන තියෙනවා. එහෙනම් ඒකිනුත් කියවෙනවා මාකට් එක ඩවුන්වර්ඩ් මොමන්ටම් එකකට ගමන් කරන්න යන්නේ කියලා. එහෙනම් මෙයත් ඩවුන් කියනවා, මෙයත් ඩවුන් කියනවා, මෙයත් ඩවුන් කියනවා. මෙන්න මේ ඩවුන් කියලා පෙන්වන කැන්ඩල් එකත් මොන පාටද? රතු පාටින් තමයි තියෙන්නේ. එහෙනම් මෙන්න මේ කැන්ඩල් එක හැදිලි ඉවර වෙලා ඊළඟ කැන්ඩල් එක හැදෙනවත් එක්කම ඔයා ෆෝල් ට්‍රේඩ් එකකට එන්ටර් වෙනවා. ඔයාලට පේනවා ඇති 1 2 3යි. මාකට් එක පටන් ගත්ත තැනට වඩා පහළින් තමයි ක්ලෝස් වෙලා තියෙන්නේ. ඒ ට්‍රේඩ් එකටත් අපිට ප්‍රොෆිට් කරගන්න හැකියාවක් තියෙනවා. මෙතනදිත් අර කලින් වගේම තමයි මෙතන සිග්නල් එක දෙද්දි ටක් ගාලා මේකට අවිලා බලනවා මේකේ දීලා තියෙන සිග්නල් එක මොකක්ද කියලා. මේකේ ඩවුන් කියලා සිග්නල් එකක් ඔයාලට දීලා තියෙනවා නම් 5 මිනිත් වල ඔයාලට පුළුවන් බය නැතුව මේ ට්‍රේඩ් එක ගන්න. හරි. ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා මේ ස්ට්‍රැටජි එක කොහොමද කරන්න කියලා ඔයාලට පැහැදිලි වෙන්න ඇති. හොඳට ප්‍රැක්ටිස් කරලා මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරලා බලන්න. අනිවාර්යෙන් ඔයාලට හොඳ ප්‍රොෆිට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේක කරද්දි පොඩි ටිප් එකක් ඔයාලට කියන්නම්. මේක කරද්දී අනිවාර්යෙන්ම මාකට් එකේ හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවක කරන්න. හොඳ ට්‍රෙන්ඩ් එකක් කියලා කියන්නේ මාකට් එක මෙන්න මේ වගේ එක උඩ යන වෙලාවල් වල ට්‍රේඩ් කරන්න යන්න එපා. හිතෙනවා මාකට් එකක් තෝරගදි මාකට් 10ක් තියෙනවා ට්‍රේඩ් කරන්න. 1S මාකට් තියෙනවා, normal මාකට් තියෙනවා. ඒතර මේ මාකට් 10න් ඔයා මාකට් එක තෝරගද්දී අනිවාර්යෙන්ම හොඳ ට්‍රෙන්ඩ් එකක් තියෙන moving average එකට වඩා ටිකක් ඈතින් මාකට් එක ගමන් කරන මාකට් එකක් තෝරගන්න. එහෙම කරොත් ඔයාට entries වැඩිපුර එන්නත් අවස්ථාව තියෙනවා. ඒ වගේම තමයි ඔයා ගන්න ට්‍රේඩ් එක win කරන්න possibility එකත් වැඩිපුර තියෙනවා. මේ වගේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එකක් නැති වෙලාවක මේ ස්ට්‍රැටජි එක කරන්න යන්න එපා. මොකද හිතන්නේ අද ඔයාලට අරගෙන ආපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එක ගැන? අනිවාර්යයෙන්ම ඔයාලට හිතෙන දේ පහලින් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේමයි ඔයාගේ ට්‍රේඩ් කරන හොඳම යාළුවටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම ආපහු සැරයක් හම්බ වෙමු. ඔයාගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.